මේ ඇවිල්ලා. මේ හති. බලලා හුවා නම් කියනවා. අපේ එකා යන්නේ කොහෙද? ඔහොම වතුර කන්නේ. ඕර අයියට බෑ බා. ඇයි? මේ පිස්සුද? ඔය දැත්ත පා කන්නේ පා ගන්න. එහෙම පා ගන්න එපා, නිකන් පා ගන්න. නිකන් කකුලෙන් පා ගන්න නෑ. හොඳ මේවට. ඔව් මොනවාද? හොඳයිලු මේවට. මම මොකක් කළේ? අයට බෝ කන්න බෑ සුපුලි. උඹ එන්න එපා, ඔහෙ එන්න බෑ. උඹ ට්‍රේන් වලට හරි. ඔය හිටියේ. ඔව් මත. අය මෙතන එහාට ඉඳලා සුපුලි ගිලින්න බෑ, බයින්න බයින්න. බුදු අම්මේ සුපුලි ගිල්ලොත් එහෙම මේක. මට මග යනකොට දිනා ගියා බා. බඩු. මෙයා හිනා වෙනවා බක බක ගාලා. ඇයි? කොහෙද හිටියේ? මට උඹ ගැන ඈ නදිකා. කොහෙද හිටියේ? මගේ ඇඳ යට. හිටියා අර මැංගුස් ගහ ගිහලු. බැරි නම් මේක මගතර ගිහිල්ලානේ. කවුද? මෙයා. එළියට එන්න බය. එනවා මල්ලි. ගේ ඇතුලේ ඉඳන් එළියට එන්න බය. සුපුලිද? අපිත් ඇවිල්ලානේ. ඕන් බලා වෙලෙන් තාලේ. ඕන් වෙලුව තාලේ දැක්කද? මේ මොකක් හරි කරමු, අරන් යනවා, අරන් යනවා. කො කීයක් යන කවදානේ කවර? යන තියෙන්නේ නේ. යනවා මෙහෙන් කප්පුවම ඊගාවට බුස් ගාලා යනවා ගැලවෙනවා මන්දි. එහෙම ගැලවේද? ගැලවෙනවා ඒක නෑ. නැත්තම් ඔය නෑ නෑ ඔක ඒක බෙල්ලෙන් නෑ මොකෝ වෙන්නේ? කවට දැන් අරන් යන්නේ කොහොමද? එහෙම ඇයි? කට බැඳ අරන් ගියා. ආ මේ බාල්දිය නැද්ද දාන්න ලොකු මේ පාර බාල්දිය. පොඩි බාල්දියද? ඔව් ඔය මේ උයි දුරයි. කවර් එකට දැම්මා කිව්වට. අයියා හිටියා නැත්තම් ඇල්ලුවා ඕන් ඔහොම ගාලා දැම්මා. එන කසන. ඔව් පොර දාන්න නැතුව අරන් යන්න බෑ ඔය ඇදගෙන. නැට්ට පාගුවේ මං නැට්ට පාගෙන හිටියත් නම් එනවා ඇඟට. යනවා පුසු ගාලා යන්න නැට්ට පාගුවේ යන්නේ ආයේ. මම අල්ල මම අල්ලන් පිටේ. මේ ඔළුව අල්ලලා තියෙන්නේ දාන්න කවර්. මට බෑ. බැයිද? නෑ ඔහොම ඔළුව ඉස්සර දැම්මේ පොර කාරු පොඩි බකට් එකට දාන්න බං. ඔව්. පොඩි බකට් එකට දාන්න. පොඩි බකට් එකට දාලා ගන්න බෑ. යනවා ඒක යන්න. ඒක දා ඔහොම මුඩියා. ඔව් මුඩියක් තියද? තියනවා ඒකත් හරි. එංග පෙන්නාම පුකා. ටෝච් එකක් දැක්කා. පොර කවරයක්ද ඕනේ මොකද්ද? බැරල් එකට දාලා වහ තිබ්බ ඉතින් එනන් තිබ්බෑ කොන්න. අනේ ඈ අර දැක්කනේ අතන තියලා උදේ පිඹුරා ගිහින් බැරල් වලින්. මතකනේ. ඕක නම් අපලයි බං පොර කවරේ. යකෝ ඉතින් දැන් මූ දාන්නත් ඕනේ පොර කවරේ. අර එළියේ තියෙන එකක් අත නේ. ඔය ඒක දාන්නේ කොහොමද? අරන් එපි. ඒක දාන්න පුළුවන්. ඈ? දාන්න පුළුවන්. මං අල්ලන්නේ කවුද මේ? ටෝච් එක අල්ලන්න. මේක අල්ලන්නේ කවුද? අල්ලන්න ඕනේ ලොක්ක ටෝච් එක. අර වලට නම් මං බය වුණත් කමක්. මම මචං එහෙම නෙමෙයි බං. පිරිකිතයි. ඔව් ඔය. එනවා පිඹිනවා. බල්ලා කන්නේ ඕක කනකොට. දැන් ගෑනු මට උස්සන්න නෑ. බෑ. බරයි උස්සන්න ලීයා අයියේ නෑ. ලොක්ක උස්සකො ලීය.